ආයිබෝවන් ඔබ සැමට අන්තිමට අපි බලමු දැන් සිසුන් තක්සේරු කිරීම සහ ඔහුගේ වාර්තාව කොහොමද බෙදාගන්නේ තමන්ගේ පේරන්ට්ස්ලා එක්ක කියලා. දැන් ගිහිල්ලා බලමු දෙක කොහොමද කරන්නේ කියලා. ඔනායමත් අපි ක්ලාස් එකේ ඉන්නේ. දැන් මේක නම් ලොකු දෙයක් නෙමෙයි. දැන් ග්‍රේඩ්ස් වලට ගිහිල්ලා බලන්න එක ස්ටුඩන්ට් කෙනෙක් ඇවිල්ලා දැන් අපි සෙටින් එක දාගත්තා. මෙයාගේ රේටින් එකත් අපි ළඟට දැන් තියෙනවා. turned in කීයද, returned with grades කීයක් තියෙන විතර තියෙනවද, නැත්නම් missings මොනවා හරි තියෙනවද කියලා හැම එකම බලන්න පුළුවන්. දැන් turned in විතරනේ දැන් බලන්න ඕනේ. දැන් අපි බලමු ඒ ස්ටුඩන්ට් ඇවිල්ලා දැන් ස්ටුඩන්ට්ලා මෙහෙමයි තියෙන්නේ. දැන් ස්ටුඩන්ට් ඇවිල්ලා ස්ටුඩන්ට්ගේ ඩීටේල් ටික අපි ඇවිල්ලා දැන් ඊමේල් එකක් දානවා නම් මෙතන to the student කියලා අපි දාලා තියෙනවානේ. දැන් Gmail ID එක දැන් ස්ටුඩන්ට් දාලා තියෙන එක විතරයි මෙතන දාන්න පුළුවන් වෙන්නේ. then type the message your general summary as at අද්දිනේ දාමු 4 වෙනි ඒප්‍රිල් 2020 include student work summary on send කරනවා. දැන් send කරෙන් පස්සේ message your message has been sent කියලා message එකක් එනවා. දැන් බලන්න දැන් අන්තිමට ඒ තැනත්තට මෙතන මේ message එක ඇවිල්ලා තියෙනවා සර්ගෙන් නම අපේ නම ඇවිල්ලා මෙතන මෙහිමයි මේ marks ටික 9 April 9 due date එක තියෙන එකක්, මේක April 15 due date එක තියෙන එක, මේක April 10 වල due date එක තියෙන එක, 5/20/40 මේ වගේ රේට් එකක් ඇවිල්ලා තිනවා කියලා report card එකක් මේක දාන්න පුළුවන්. මෙතනින් ඇවිල්ලා ඕනනම් ඔයාලට දාන්න පුළුවන් පේරන්ට්ස්ලට forward කරන්නත් පුළුවන්. පේරන්ට්ස්ලාගේ Gmail ID එක separately ඔයාගාව තියෙනවා නම්. තව ස්ටයිල් එකක් තියෙනවා. තව විදිහක් තියෙනවා ස්ටුඩන්ට්ස් ලව කන්ටැක්ට් කරන්න. දැන් question එකක් ගිහිල්ලා මේ question එකක් අපි හිතමු දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මේ question එකට අදාළදී මේ මෙතනිනුත් යන්න පුළුවන් මේ question එකට අදාළ තැනට මේ view submission මේ තැනත්තගේ submission එක view කරන්න පුළුවන්. නැත්නම් මේ ස්ටුඩන්ට් ගේ සබ්මිෂන් එක view කරන්න පුළුවන්. දැන් ඔයා හිතනවා මේ සබ්මිෂන් එක ඇවිල්ලා කාට හරි දැන් report කරන්න ඕන නැත්නම් මේ සබ්මිෂන් එක හොඳයි කියලා හිතනවා නම් මේ සබ්මිෂන් එකට ගිහිල්ලා මෙතන ඊමේල් බටන් එක ක්ලික් කරාම ආයෙමත් බලන්න මේ ඊමේල් එක දැන් ඔයා ඇවිල්ලා ඒක recommendation එකක් විදිහට see how he is wonderfully answering ඒ විදිහට දැන් ඔයාලා දාන්න පුළුවන්. මේ තැනත්තටත් යනවනේ එයාලගේ පේරන්ට් ලගේ Gmail ID එකට ඔයාලා දාන්න පුළුවන්. හිතමු එයාගේ පේරන්ට් ගේ Gmail ID එක අපි type කරනවා මෙතන හිතමු right fantastic this is a nice answer that we got and we recommend your son a fantastic Superman. So you can say something like that and you can send it or reschedule it also. You can send it or reschedule it. You can attach any documents if you want. එහෙම කරන්නත් පුළුවන්. දැන් ඔයාලා දැනගත්තා කොහොමද reporting එකක් කරන්න කියලා හොඳ විදිහට නේද? දැන් මෙතන එක questions වලට report කරන්නත් පුළුවන්. එක දේවල් වලට report කරන්නත් පුළුවන්. දැන් අපි හැමදේම වගේ දැනගත්තා. එහෙමනම් දැන් ඔයාලට තියන්නේ මේ classroom එක handle කරන්න. Good luck to you all. I hope you all have understood and leave a comment and keep following us. අපි ඔයාලට supporting materials දෙන්න ආයෙමත් කැමති. දැන් ඔයාලා quiz එකක් හදනකොට කොහොමද quiz එකක් හදන්නේ, quizzes වල තියෙන tricks and good and bads ඒව හිටන් අපේ YouTube channel එකේ තියෙනවා. follow කරගෙන ඉන්න. අපිව follow කරන එකෙන් අපිටත් ගොඩක් power එකක් එනවා. ඒ විතරක් නැතුව ඔයාලත් ගොඩක් වටිනා දේවල් දැනගන්න පුළුවන්. Hope you all have benefited. Hope you all have benefited and මේ විදිහට අපි ලංකාව හදාගෙන ලස්සන තැනකට අරන් යමු. I love you Sri Lanka and the Sri Lankans. God bless you all. Bye bye.